මම සිසිර විඳුවර, මම කළුතර විද්‍යාලයේ තමයි ඉගෙනුම ලැබුවේ. මගේ තාත්තා විදේශගතව සිටිනවා. මගේ අම්මා රැකියාවක් කරන්නේ නෑ. මම 2023 අවුරුද්දේ උසස් පෙළ විභාගයට මුහුණ දුන්නා. මට පොඩි කාලේ ඉඳන්ම වෛද්‍යවරයෙක් වෙන්න සිහිනයක් තිබ්බා. ඒ වුණාට මට 2023 උසස් පෙළ විභාගයේ ලැබුණු ප්‍රතිඵලයත් එක්ක ඒ සිහිනයට යන්න ලංකාවේ හැකියාවක් ලැබෙන්නේ නැහැ කියලා තේරුණා. ඊට පස්සේ මං මගේ දෙමව්පියොත් එක්ක කතා බහ කරාට පස්සේ අපි තීරණයකට ආව විදේශගත වී වෛද්‍ය අධ්‍යාපනය ලබා ගන්න. ඒ ගැන තොරතුරු හොය හොය ඉන්නකොට තමයි මට ආමේනියාවේ YSMU ආයතනයේ YSMU විශ්වවිද්‍යාලයේ ඉගෙන ගන්න ශිෂ්‍යයෙක්ගෙන් QIB ආයතනය ගැන දැනගන්න හම්බ වෙන්නේ. QIB ආයතනයට ඊට පස්සේ අපි ආවට පස්සේ ඒ කාර්ය මණ්ඩලය අපිට ඒ වැඩ කටයුතු කරගන්න ගොඩක් උදව් කරා. ඒකේ ඇතුළත් වීමේ විභාගයකුත් තිබ්බා. ඒකට ගොඩක් පන්ති තියලා ඒකට අපව හොඳට සූදානම් කරා. ඒ ඇතුළත් වීම විභාගෙනුත් මං සමත් වුණාට පස්සේ මේ වෙනකන් ඒ අදාළ වැඩ කටයුතු ඔක්කොම QIB ආයතනයේ කාර්ය මණ්ඩලය මට කරලා දුන්නා. දැන් තව සති කිහිපයකින් මම ආමේනියාව බලා පිටත් වෙලා YSMU විශ්වවිද්‍යාලයේ වෛද්‍ය අධ්‍යාපනය හැදෑරීමට සූදානමින් ඉන්නවා. ඒ ගැන ගොඩක් සතුටු වෙන අතරම QIB ආයතනයට මම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. We, QIB Campus, makes your future dream come true. We guarantee your future.